අද මම කතා කරන්නේ these, those යන වචන ළඟ තිබෙන දෙයක් වගේම දුර තිබෙන දෙයක් හැඳින්වීම සඳහා යොදා ගන්න ආකාරය සහ ප්‍රශ්න අසන ආකාරය විස්තර කරන්න. දැන් අපි මේ වාක්‍ය දෙස යොමුවෙමු. These are flowers. These කියන වචන යොදන්නේ මේ ළඟ තියෙන අපිට පෙනෙන ඉතාමත් ළඟ තියෙන දෙයක් ගැන විස්තර කරන්න. ඒ වගේම බහුවචන නාමපදයක් සමග තමයි යෙදෙන්නේ. flowers කියන්නේ බහුවචන නාමපදයක්. ඒ කියන්නේ ගොඩක්. මේ තියෙන්නේ මල් කියලා අපි කියන්නේ these are flowers. these කියන වචනේ පිටුපසින් are කියන be verb එක අපි යොදන්න ඕනේ. ඒ question form එකෙන් යොදන්නේ. එහෙම නැත්නම් ප්‍රශ්නයක් හැටියට අහන්නේ කොහොමද? Are these flowers? are කියන be verb එක ඉස්සරහට ගන්නවා. Those are mountains. අර තියෙන්නේ කඳු කියන අර්ථය තමයි යෙදෙන්නේ. those කියන වචනේ අපි යොදන්නේ ඈත තියෙන දෙයක් ගැන විස්තර කරන්න. ඒත් එක්ක යොදන be verb එක තමයි are. are කියන be verb එක අපි ගන්නේ බහුවචන නාමපදයක් ඒ පිටුපසින් තිබෙන නිසා. mountains කඳු ගොඩක්. බහුවචන නාමපදයක් ඉදිරිපිටින් අපි යොදන්නේ these are, those are. ඒ question form එකෙන් යොදන්නේ කොහොමද? ඒ කියන්නේ ප්‍රශ්නාර්ථයෙන් යොදන්නේ කොහොමද? are those mountains? අර තියෙන කඳුද? These are not apples. Negative form එකෙන් අපි යොදන්නේ කොහොමද? These are not. These කියන වචනේ යොදනවා ඊට පස්සේ be verb එක යොදනවා ඊට පස්සේ not යන පදේ යොදනවා. These are not apples. are not කියන වචන දෙක contraction එකක් හැටියට කෙටි යෙදුමක් හැටියට දානවා නම් aren't. These aren't apples කියලා තමයි යොදන්නේ. ඒ ප්‍රශ්නාර්ථයෙන් තබන විට aren't these apples? aren't these apples? මේ apple නෙවෙයිද? Those are not rocks. Those are not rocks. ඒ තියෙන්නේ ගල් නෙවෙයි. ඒ තියෙන්නේ ගල් නෙවෙයි. බහුවචන noun එකක් ඉදිරිපිටින් those කියන වචනේ යෙදුනහම ඒ පිටුපසින් යෙදෙන්නේ are කියන be verb. ඒ negative form එකෙන් යෙදෙද්දී those are not කියලා යෙදෙන්න ඕනේ. එහෙම නැත්නම් those aren't rocks. ඒ question form එකෙන් යොදන්නේ කොහොමද? aren't those rocks? aren't those rocks? ඒවා ගල් නෙවෙයිද? ඊළඟ පාඩමෙන් අපි ඉක්මනින් හමු වෙමු.